සියලු දෙනාටම ආයුබෝවන්. ඉතින් ඔයගොල්ලෝ දැනටමත් දන්නවා විදුරංගනා කලා සංගමේ ශිල්පීන් සිරස ශ්‍රී ලංකාස් ගොට් ටැලන්ට් තරඟේ තරඟ වදිනවා. ඉතින් ඒකේ පළවෙනි රූපවාහිනී දිගහැරුම විදුරංගනා කලා සංගම ශිල්පීන් තරඟ වදින දිගහැරුම අද බලන්න පුළුවන් ඔයගොල්ලන්ට සිරස ටීවී ඔස්සේ. ඉතින් රෑ 8:00ට තමයි ප්‍රෝග්‍රෑම් එක යන්නේ. ඉතින් ඔයගොල්ලෝ දන්නවා මේ නාට්‍ය කලාව ගොඩක් වයඹ රජරට තමයි සීමා වෙලා තිබුණේ. ඉතින් මේ සිරස ටීවී මගින් පවත්වන මේ ශ්‍රී ලංකාස් ගොට් ටැලන්ට් වැඩසටහන. ඉතින් අපිට රටට ලෝකයට පෙන්වන්න පුළුවන් අපේ කලා ශිල්පීන්ගේ දක්ෂතා. ඉතින් අපි හිතුවා මේ තරඟයට අපේ ශිල්පීන් යොමු කරලා තරඟකාරීත්වයක් දෙන්න ඕනේ කියලා. ඉතින් අපි සියලු දෙනාටම විදුරංගන අපිට ආදරය කරන නාට්‍ය කලාවට ආදරය කරන සියලු දෙනාටම ආරාධනා කරනවා අද රෑ 8:00ට සිරස ටීවී බලන්න. ඒ වගේම කියන්න ඕන අපි දාලා තිබුණු පෝස්ට් ෂෙයා කරලා කමෙන්ට් කරලා තිබුණා ගොඩ දෙනෙක් සහෝදර කලා සංගම් වලිනුත් ෂෙයා කරලා තිබුණා. ඉතින් බොහොම ස්තුතියි. ඇත්තටම මේක රටක් ලෝකයක් දකිනකොට ඒකේ වටිනාකම මුළු මේ නාට්‍ය කලාවටම නාට්‍ය ක්ෂේත්‍රයටම තමයි එන්නේ. ඉතින් බොහොම ස්තුතියි ෂෙයා කරපු, ලයික් කරලා කමෙන්ට් කරපු සියලු දෙනාට. අනිවාර්යෙන් බලන්න මේ වැඩසටහන, මොකද ඔයගොල්ලෝ වෙනදා දකින වේදිකාව නෙමෙයි, වෙනස් වේදිකාවක අපිටත් අලුත් අත්දැකීමක්. අද රාත්‍රී 8:00ට සිරස ටීවී ශ්‍රී ලංකාස් ගොට් ටැලන්ට් වැඩසටහන.